ඉතින් ඔයාලට පුළුවන් අද පාඩමත් එක්ක මෙතන ඉඳලා එකතු වෙන්න. ඉතින් එහෙනම් හැමෝටම මතක ඇති පහුගිය දවස් ටිකේ අපි ටෙන්සස් පාඩම ඉගෙන ගත්තා, අලුත් වාක්‍ය ඉගෙන ගත්තා. ඉතින් ඒ වගේම ලස්සන අලුත් වාක්‍ය ටිකක් ඔයාලට මම අදත් කියලා දෙනවා. ඉතින් එහෙනම් අපි වැඩි වෙලා ගන්න නැතුව ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන්නේ අලුත් වාක්‍ය ටික මොනවද කියලා. chocolates. Do you eat chocolates? එහෙනම් ඔන්න මුලින්ම ඇවිල්ලා තියෙන ප්‍රශ්නයක්. ප්‍රශ්නයක් තමයි අපේ මුල්ම වාක්‍ය වෙලා තියෙන්නේ. Do you eat chocolates? ඒ කියන්නේ ඔයා චොක්ලට් කනවද? Do you eat chocolates? ඒ කියන්නේ ඔයා චොක්ලට් කනවද? ඔයාලට පුළුවන් ද මේ ටෙන්ස් එක මොකක්ද කියලා අඳුරගන්න? මේ වාක්‍ය දැක්කම අඳුරගන්න පුළුවන් ද ටෙන්ස් එක මොකක්ද කියලා? අපි මේක අඳුරගන්නේ මෙහෙමයි. මම ඔයාලට මේක මුලින්ම ප්‍රශ්නයක් විදියට නැතුව වාක්‍යයක් විදියට කියලා දෙන්නම්. මේකේ තිබ්බේ do you eat chocolates කියලා. Do you eat chocolates කියලා කියන්නේ ඔයා චොක්ලට් කනවද කියලා තමයි අහලා තිබ්බේ. මම දැන් කියන්නේ මම චොක්ලට් කනවා කියන එක. කොහොමද කියන්නේ? I eat chocolates. I eat chocolates. ඉතින් ඒ කියන්නේ මම චොක්ලට් කනවා. එහෙනම් ඔයාලට මේකෙදි තේරෙනවා I එකත් එක්ක කෙලින්ම eat ඇවිල්ලා තියෙනවා. I eat chocolates. මම චොක්ලට් කනවා. එහෙනම් මේ වාක්‍ය මොකද්ද? Simple present tense. Simple present tense. ඒ කියන්නේ අපි පුරුද්දක් විදියට හැමදාම කරන දේවල් වලට අපිට මේ simple present tense වලින් වාක්‍ය කියන්න පුළුවන්. එහෙනම් I eat chocolates කිව්වම මම චොක්ලට් කනවා. ඒක අපිට පුළුවන් simple present tense වලින් කියන්න. එහෙනම් simple present tense වලින් තමයි මේ වාක්‍ය කියලා තියෙන්නේ I eat chocolates කියලා. ඉතින් අපේ ප්‍රශ්නේ මොකද්ද? Do you eat chocolates? Do you eat chocolates? ඒ කියන්නේ මොකද්ද? ඔයා චොක්ලට් කනවද? එහෙනම් මේකත් මේ present tense වලින් කියන වාක්‍යයක්. simple present tense වලින් තියෙන වාක්‍යයක් තමයි do you eat chocolates කියලා අහලා තියෙන්නේ. මෙතන she කියලා තිබ්බනම් කොහොමද දාන්නේ? Does she eat chocolates? Does she eat chocolates? එතකොට does කියලා එන්න ඕනේ. ඒ කියන්නේ she කියන්නේ ඒක වචනයි. ඒක නිසා අපි does කියන එක තමයි දාන්නේ. එහෙනම් do you eat chocolates කියලා කියන්නේ මොකද්ද? ඔයා චොක්ලට් කනවද? එහෙනම් මේක simple present tense වලින් කියන වාක්‍යයක්. මම හිතනවා ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා, ගොඩක් පැහැදිලි ඇති කියලා. ඉතින් ඊළඟ වාක්‍ය අපි බලමු තවත් ලස්සන තැනක ඉඳලා. ඉතින් මෙතන ඉඳලා බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. We had gone to that coffee shop. We had gone to that coffee shop. ඒ කියන්නේ මොකද්ද? අපි ඒ coffee shop එකට ගිහිල්ලා තිබ්බා. We had gone to that coffee shop. අපි ඒ coffee shop එකට ගිහිල්ලා තිබ්බා. එහෙනම් ඔයාලට මේකෙදි පේනවා we එකත් එක්ක මොකද්ද තියෙන්නේ? had කියලා. We had ඊට පස්සේ gone කියලා තියෙනවා. goth නෙමෙයි, went කියන එකත් නෙමෙයි, gone කියලා තියෙනවා. ඒ කියන්නේ තුන්වෙනි එක. we එකත් එක්ක had ඇවිල්ලා past participle එනවා කියන්නේ මොකද්ද ඒ tense එක? ඒක past perfect tense එක. එහෙනම් මේ වාක්‍ය මොකද්ද? past perfect tense එකේ වාක්‍යයක්. මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. මේකේ තිබ්බේ මොකද්ද? අපි ඒ coffee shop එකට ගිහිල්ලා තිබ්බා කියලා. හැබැයි මට දැන් කියන්න ඕනේ අපි ඒ coffee shop එකට ගිහින් තිබ්බේ නැහැ කියලා. කොහොමද කියන්නේ? We had not gone to that coffee shop. We had not gone to that coffee shop. ඒ කියන්නේ මොකද්ද? අපි ඒ coffee shop එකට ගිහින් තිබ්බේ නැහැ. We had ඊට පස්සේ ආවිලා තියෙනවා not කියන එක. not කියන එක ආවට පස්සේ අපිට නැහැ කියලා දෙයක් කියන්න පුළුවන්. We had not gone to that coffee shop. අපි ඒ coffee shop එකට ගිහින් තිබ්බේ නැහැ. ඊළඟ වාක්‍ය කියන්න ඕන මං තව ලස්සන තැනකට ආවා. මෙතන ඉඳලා බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. Children are not listening to the lesson. Children are not listening to the lesson. ඒ කියන්නේ මොකද්ද? ළමයි පාඩමට ඇහුම්කන් දෙන්නේ නැහැ. ළමයි පාඩමට සවන් දෙන්නේ නැහැ කියලා තමයි මේ කියන්නේ. Children are not listening to the lesson. ඒ කියන්නේ ළමයි පාඩමට ඇහුම්කන් දෙන්නේ නැහැ.
එහෙනම් ඔයාලට පේනවා children කියලා තියෙනවා. children කියන්නේ ළමයි. ඊට පස්සේ children are කියලා තමයි කියන්නේ. children are. ඊට පස්සේ children are not listening. listen නෙමෙයි listening. ඒ කියන්නේ ක්‍රියාපදයට ing එකතු වෙලා තියෙනවා. children are not listening. ආ එකත් එක්ක listening කියලා આવම ඔයාලා දන්නවා මේක present continuous tense වලින් කියන වාක්‍යයක්. children are not listening. හැබැයි මේකේ නැහැ කියලා තමයි කියන්නේ. ඒකයි මේ not කියලා දාලා තියෙන්නේ. children are not listening to the lesson. ඒ කියන්නේ ළමයි පාඩමට ඇහුම්කන් දෙන්නේ නැහැ. ළමයි පාඩමට ඇහුම්කන් දෙනවා කියන්නේ කොහොමද? children are listening to the lesson. children are listening to the lesson. ඒ කියන්නේ ළමයි පාඩමට ඇහුම්කන් දෙනවා. ඉතින් අපිට මේකෙන් ප්‍රශ්න අහන්නත් පුළුවන්. Are children listening to the lesson? Are children listening to the lesson? ඒ කියන්නේ මොකද්ද? ළමයි පාඩමට ඇහුම්කන් දෙනවද? ළමයි පාඩමට ඇහුම්කන් දෙනවද කියලා තමයි මේ ප්‍රශ්නයක් විදියට අහලා තියෙන්නේ. ඒකම අපිට අහන්න පුළුවන් ළමයි පාඩමට ඇහුම්කන් දෙන්නේ නැද්ද කියලා. කොහොමද අහන්නේ? Are children not listening to the lesson? Are children not listening to the lesson? ඒ කියන්නේ ළමයි පාඩමට ඇහුම්කන් දෙන්නේ නැද්ද? ඉතින් ඔයාලට මේ වගේ වාක්‍ය එකක් දැනගත්තම මේකෙන් ක්‍රම 4කට කියන්න පුළුවන්. ප්‍රශ්න අහන්න පුළුවන්, ඒකේ කරනවා කියන්න පුළුවන්, කරන්නේ නැහැ කියන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයාලට මේක වෙනස් කරලා කියන්න පුළුවන්. ඉතින් එහෙම වෙනස් කරන්න ඕන හින්දා තමයි මම ඔයාලට මේ එකම වාක්‍ය එක එක විදිහට කියලා දෙන්නේ. ඉතින් මම විතරක් නෙමෙයි මම මේ කියලා දෙන වාක්‍ය වලට අමතරව ඔයාලත් අලුත් වාක්‍ය ටිකක් හදන්න. ඉතින් ඒ වාක්‍ය හදලා ඔයාලට පුළුවන් මේක වෙනස් කර කර ඕ කියන්න නැහැ කියන්න. ඉතින් ඒ වගේ දේවල් ගොඩක් ඔයාලට තනියෙන් කරන්නත් පුළුවන්. ඉතින් ඒක නිසා මම මේ කියලා දෙන වාක්‍යයටම විතරක් හුරු වෙන්නේ නැතුව තමන්ම අලුතින් දෙයක් කියන්න බලන්න. තමන්ම අලුතින් අලුත් වාක්‍ය ටිකක් හදලා ඒකේ ප්‍රශ්න අහන්න, ඊට පස්සේ උත්තර දෙන්න. ඒ වගේ ගොඩක් දේවල් ඔයාලට කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට පුළුවන් ඔයාලට මේ tenses ටික ටික පුරුදු වෙන්න. අපි එහෙනම් තවත් අලුත් වාක්‍යයක් බලමු. Are you going to the town? Are you going to the town? එහෙනම් ඔන්න මේකෙත් ප්‍රශ්නයක් අහලා තියෙනවා. Are you going to the town කියලා. ඒ කියන්නේ ඔයා town එකට යනවද? Are you going to the town? කියන එක මුලට ඇවිල්ලා තියෙනවා. Are you going to the town? ඒ කියන්නේ ඔයා town එකට යනවද කියලා තමයි මේ අහලා තියෙන්නේ. මේකෙදි ඔයාලට එකපාරට මේ ප්‍රශ්නේ දැක්කම පැටලෙන්න පුළුවන්. ඒක නිසා මම ඔයාලට මේක මුලින්ම වාක්‍යයක් විදියට කියලා දෙන්නම්. You are going to the town. You are going to the town. ඒ කියන්නේ ඔයා town එකට යනවා. You are going to the town. මේක අපිට ටිකක් වේගෙන් කියන්න පුළුවන්. You are going to the town කියලා. ඒ කියන්නේ ඔයා town එකට යනවා. ඉතින් මේ වාක්‍යෙම තමයි මේ ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. Are you going to the town? ඉතින් මේකට යන්න කලින් අපි ඉස්සෙල්ලා කිව්ව වාක්‍ය බලමු. You are going to the town. ඒ කියන්නේ ඔයා town එකට යනවා. ඉතින් මේක දැක්කම ඔයාලට පේන්නේ මොකද? you එකත් එක්ක are තියෙනවා. ඊට පස්සේ go එකත් එක්ක ක්‍රියාපදයකට ing කියලා එකතු වෙලා තියෙනවා. එහෙනම් you are going කියලා තියෙනවා. එහෙනම් මේ වාක්‍ය දැක්කම ඔයාලට මොකද්ද මතක් වෙන්නේ? present continuous tense. එහෙනම් මේ වාක්‍ය මොකද්ද? present continuous tense. ඉතින් ඕකම තමයි කලින් අපි ප්‍රශ්නයක් විදියටත් ඇහුවේ. Are you going to the town කියලා ඇහුවේ? ওই විදියටම තමයි. හැබැයි අපි ඒකෙදි ප්‍රශ්නයක් ඇහුවා. දැන් මේකේ කිව්වේ ඒකම වාක්‍යයක් විදියට. ඉතින් ඔයාලට හදිස්සියේ ප්‍රශ්නයක් තිබිලා ඒ ප්‍රශ්නේ මොන ටෙන්ස් එකේද කියලා අඳුර ගන්න අමාරු නම් මම දැන් මේ කිව්ව විදිහට මේක ඉස්සෙල්ලා වාක්‍යයක් විදිහට හිතලා බලන්න. ඉතින් එහෙම වාක්‍යයක් විදිහට හිතලා බලලා ඔයාලට පුළුවන් ආපහු ඒක ප්‍රශ්න විදිහට හරවගෙන මේ ටෙන්ස් එක අඳුර ගන්න. ඉතින් ওই විදිහට තමයි අපි ටෙන්සස් වලට පුරුදු වෙන්නේ. එහෙනම් අපි මෙතන ඉඳලා බලමු අද පාඩමේ අන්තිම වාක්‍ය මොකද්ද කියලා. ගොඩක් ලේසි වාක්‍යයක් තියෙන්නේ. අපි බලමු මොකද්ද කියලා. She was thinking about that. She was thinking about that. ඒ කියන්නේ මොකද්ද? ඇය ගැන හිත හිටියා. ඇය ගැන කල්පනා කර හිටියා කියලා තමයි මේ කියලා තියෙන්නේ. She was thinking about that. She was thinking about that. ඔයාලට මේකෙදි පේනවා she එකත් එක්ක මොකද්ද තියෙන්නේ? was කියන එක. she was කියලා තියෙනවා. එහෙනම් was කියන එක දැක්කට පස්සේ ඔයාලට මොකද්ද මතක් වෙන්නේ? past tense. ඊට පස්සේ think කියලා නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ. think කියන එකත් එක්ක ing එකතු වෙලා thinking වෙලා තියෙනවා. she was thinking කිව්වම එහෙනම් ඒක අපි ගන්නෙ past continuous tense එකක් විදිහට. past continuous tense එකෙන් තමයි අපි එහෙනම් ඒ වාක්‍ය කියලා තියෙන්නේ. She was thinking about that. ඒ කියන්නේ ඇය ගැන හිත හිටියා. අපිට ඕක නැහැ කියලා කියන්නත් පුළුවන්. ඇය ගැන කල්පනා කර හිටියේ නැහැ කියලා කියන්නත් පුළුවන්. ඔයාලා දැන් දන්නවා ඇති කොහොමද ඒක කියන්නේ කියලා. හැබැයි මාත් ඒක කියලා පෙන්නන්න. She was not thinking about that. She was not thinking about that. ඒ කියන්නේ ඇය ගැන කල්පනා කර හිටියේ නැහැ කියලා තමයි එකෙන් කියන්නේ. අපි දැන් නැහැ කියලාත් කිව්වා. හැබැයි මේකෙන් ප්‍රශ්න අහන්නත් පුළුවන්. කොහොමද ප්‍රශ්න අහන්නේ? was කියන එක මුලට අරගෙන අපිට ප්‍රශ්න අහන්න පුළුවන්. Was she thinking about that?
was she thinking about that? ඒ කියන්නේ ඇය ඒ ගැන කල්පනා කර කර හිටියද? was she thinking about that? ඇය ඒ ගැන කල්පනා කර කර හිටියද? එහෙනම් ප්‍රශ්නේදී මොකද වෙලා තියෙන්නේ? was කියන එක මුලට අරගෙන අපිට ප්‍රශ්න අහන්න පුළුවන්. ඊට පස්සේ ඕකම නැහැ කියන්නේ කොහොමද? was she not thinking about that? was she not thinking about that? ඒ කියන්නේ මොකද? ඇය ඒ ගැන කල්පනා කර කර හිටියේ නැද්ද? was she not thinking about that? ඉතින් not එක ආවට පස්සේ ඔයාලා දන්නවා නැහැ කියලා තමයි එකෙන් කියන්නේ. was she not thinking about that කියන්නේ එහෙනම් ඇය ගැන කල්පනා කර කර හිටියේ නැද්ද කියලා. සමහර අය මේක පටලව ගන්නවා was not she thinking about that කියලා. එහෙම කියන්නේ නැහැ. was she not thinking about that කියලා තමයි කියන්න ඕනේ. ඉතින් ඒක පටලව ගන්න එපා. was not කියන එක එකට දාලා was she not thinking about that අන්න ඒ විදිහට තමයි අපි නැහැ කියලා දෙයක් කියන්නේ. නැහැ කියලා මොන හරි ප්‍රශ්නයක් අහන්නේ අන්න ඒ විදිහට was not කියලා දාලා අපිට ප්‍රශ්න අහන්න අන්න ඒ විදිහට පුළුවන්. ඉතින් එහෙනම් මම හිතනවා මම මේ අද කියලා දුන්න වාක්‍ය පහ ඔයාලට හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් මම මේකෙන් ගොඩක් ප්‍රශ්න හැදුවා. ඊට පස්සේ උත්තර දුන්නා. ඊට පස්සේ ඕ කිව්වා නැහැ කිව්වා. ගොඩක් දේවල් කිව්වා. ඉතින් ඔය විදිහටම ඔයාලටත් පුළුවන් අලුත් වාක්‍ය අරගෙන අලුත් වාක්‍ය හදලා මේ විදිහට පුරුදු වෙන්න. ඉතින් ඒ වගේම තමයි මේවා හොඳටම පොඩි අයටත් කියලා දෙන්න. හැබැයි ග්‍රැමර් වගේ දේවල් විශේෂයෙන්ම කියලා දෙන්න යන්න එපා. මේකේ ග්‍රැමර් මෙහෙමයි, මේක කරන්නේ මෙහෙමයි. අන්න ඒ වගේ දේවල් නම් පොඩි කට්ටියට මුලින්ම කියලා දෙන්න යන්න එපා. මොකද එහෙම කියලා දුන්නොත් වෙන්නේ එයාලා මේ ඉංග්‍රීසි වලට තියෙන බය වැඩි වෙන එක. ඉතින් ඒක නිසා මේ ග්‍රැමර් වගේ දේවල් කියලා දෙන්නේ නැතුව සාමාන්‍යයෙන් ඔයාලා තේරෙන විදිහට මේ පොඩි සෙන්ටෙන්සස් ටික, පොඩි වාක්‍ය ටික එයාලට කියලා දෙන්න. එහෙනම් ඔය ටික ඔයාලා මේ සතියේදී හොඳටම පුරුදු වෙන්න. තවත් අලුත් පාඩමකින් අපි ලබන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.